Hello guys, කොහොමද සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මේ වීඩියෝ එක Aliexpress එකකින් items order කරපු හැමෝටම වැදගත් වෙන වීඩියෝ එකක්. මේ දිනවල Aliexpress සම්බන්ධ කරගෙන scam එකක් යනවා. මේ scam එක ගැන කියන තමයි මම ඔයාලට මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් වීඩියෝ එක බලලා like එකක් දාලා හැමෝටම බලන්න share කරන්න. ඉතින් ඒකෙන් අපිට තවත් කෙනෙකුගේ මුදලක් නැති වෙන එක වළක්වා ගන්න පුළුවන්. මේ වගේ වටින වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. හරි එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු මොකද්ද මේ scam එක කියලා. ඉතින් මේ මැසේජ් එක බලන්න ඔයාලටත් ඇවිල්ලා ඇති. ගොඩක් අයට මේ මැසේජ් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මැසේජ් එකේ කියලා තියෙන්නේ අපේ ඩෙලිවරි එකේ ප්‍රශ්නයක් තියෙනවා. අපේ ඇඩ්‍රස් ඩීටේල්ස් නැවත කන්ෆර්ම් කරන්න නැත්නම් අපේ අයිටම් එක රිටර්න් වෙනවා කියලා තමයි මේ මැසේජ් එකේ තියෙන්නේ. යටින් link එකක් දාලා තියෙනවා. මේ link එක SL post කියලා තමයි තියෙන්නේ. කෙනෙකුට බලපු ගමන් හිතෙන්නේ මේක SL post එකෙන් අපිට ඕක මැසේජ් එකක් කියලා. ඉතින් guys ඒක එහෙම නෙවෙයි. මේක SL post එකකින් එවපු මැසේජ් එකක් නෙවෙයි. මේක scam මැසේජ් එකක්. මම මේ link එකට ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට මොකද්ද මේ කියලා. ඉතින් site එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් SL post එකේ original site එක විදිහටම මේක හදලා තියෙනවා. නොදන්න කෙනෙකුට මේක scam එකක් කියලා අඳුර ගන්න බැරි විදිහටම මෙයා site එක හදලා තියෙනවා. අපේ delivery එක fail වෙලා කියලා තියෙනවා. ඒ වගේම අපේ address එක clear නැහැ කියලා තියෙනවා. නැවත details update කරන්න කියලා තියෙනවා. මෙතන continue දීලා මම ඔයාලට පෙන්නන්නම් ඒක. continue දුන්නට පස්සේ මේ වගේ option එකක් තමයි අපිට එන්නේ. මෙතන mailing address කියලා තියෙනවා. අපේ name එක, address එක, city එක, province එක, postal code එක, email එක, phone number එක මේ හැම දෙයක්ම මෙතන අප්ඩේට් කරන්න කියලා දාලා තියෙනවා. මෙතන ඩීටේල්ස් ටික ඇඩ් කරලා මම ඔයාලට ඊළඟ ස්ටෙප් එක පෙන්නන්න. මම මෙතනට බොරු ඩීටේල්ස් ටිකක් ඇඩ් කරගෙන අප්ඩේට් ඉමීඩියට්ලි දෙනවා. ඇඩ්‍රස් ඩීටේල්ස් අප්ඩේට් කරාට පස්සේ මේ විදිහේ ඔප්ෂන් එකක් තමයි එන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේක තනිකරම ස්කෑම් එකක්. මෙතන ඩෙලිවරි charge එක විදිහට අපිට රුපියල් 96 කැපෙනවා කියලා දාලා තියෙනවා. මෙතනදී තියෙන්නේ අපේ කාඩ් ඩීටේල්ස් ඇඩ් කරන්න. මෙතන කාඩ් ඩීටේල්ස් සෙට් කරලා සබ්මිට් කරොත් එහෙම ඔයාලගේ මුදල් සියලුම දේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ වැඩේ දන්නේ නැතුව කවුරු හරි කරලා තියෙනවා නම් දැන් ඔයාලගේ බැංක් එකට කතා කරලා ඔයාලගේ account block කරලා දාන්න. මොකද මේක scam එකක් නිසා ඔයාලගේ තියෙන සියලුම මුදල් නැති වෙන්න පුළුවන්. ඉතින් Google එකේ SL post කියලා search කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක තමයි SL post එකේ original site එක වෙන්නේ. මේ scam site එකේ domain එක තියෙන්නේ slpost.top කියලා තමයි. original SL post site එකේ ඔයාලට බලා ගන්න පුළුවන් slpost.gov.lk කියලා තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ ස්කෑම් සයිට් වලට ඔයාලා රැවටෙන්න එපා guys. ඔයාලගේ මුදල් නැති වෙන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් SL post සයිට් එකෙත් මේ වගේ warning එකක් දාලා තියෙනවා මේ ස්කෑම් එක සම්බන්ධයෙන්. SL post සයිට් එකට ආවට පස්සේ ඔයාලට මේ නිවේදනය කියව ගන්න පුළුවන්. මේ වගේ වංචනික ක්‍රියා ගොඩක් දැනට ලංකාවේ තියෙනවා. මේ කිසිම දෙයකට ඔයාලා අහු වෙන්න එපා. මොකද ඒකෙන් වෙන්නේ ඔයාලා මහන්සියෙන් හම්බ කරගත්ත සල්ලි තමයි නැති වෙන්නේ. ඒක නිසා මේ වගේ වංචනික ක්‍රියා පිළිබඳව ඔයාලා ගොඩක් අවධානයෙන් ඉන්න. ඉතින් මේ පිළිබඳව තමයි මට ඔයාලව දැනුවත් කරන්න ඕනේ උනේ. කෙනෙක් මේ ස්කෑම් එකට අහු වෙන්න කලින් වීඩියෝ එකට ලයික් කරලා හැමෝටම බලන්න ෂෙයා කරන්න. එහෙනම් වීඩියෝ එකෙන් කරනවා මේ වගේ වටින වීඩියෝ එකකින් නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක්.